Hi, welcome to the channel. අපි සිංහල හින්දු අලුත් අවුරුද්ද ගැන කතා කරන්න කලින් අන්තිමේටම කතා කරේ හැම ගෙදරකම උදේට තියෙන මුංචි කලබලකාරී ස්වභාවයත් එක්කම අපිට කතා කරන්න වෙන වචන. ඒ දේවල් අපි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අපි අද කතා කරමු එතනින් පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා ගෙදරින් එළියට බහින්න ලෑස්ති වෙන වෙලාවට අපි කතා කරන්නේ කොහොමද කියලා. පළවෙනියටම අපි මෙහෙම කියමුකෝ. Turn off the gas cooker. Turn off the gas cooker. gas cooker එක off කරන්න. එහෙම නැත්නම් gas cooker එක නිමන්න. ඊළඟ එක Did you switch off the lights? Did you switch off the lights? ඔයා light off කරාද? මම මෙතන gas cooker එකේ කතාව දැම්මේ මෙතන ඔයාලට තේරෙනවා දෙකම නිවන්න එහෙමත් නැත්නම් විසන්ධි කරන්න කියන අර්ථයෙන් තිබ්බට එකකට මම turn off කියලා අනිත් එකට switch off කියලා තියෙනවා. මට කියන්න ඕන උනේ අපිට turn off the switch කියලා කියන්නත් පුළුවන්. හැබැයි අපි ගොඩක් වෙලාවට ඉලෙක්ට්‍රික් බඩු වලට එහෙමත් නැත්නම් විදුලියෙන් ක්‍රියා කරන උපකරණ ගැන කතා කරද්දී අපි පාවිච්චි කරන්නේ switch off කියන වචනේ. මට මෙතනදී පෙන්눔 කරන්න ඕන උනේ අන්න ඒක. ඊළඟට ගෙදරින් අන්තිමටම එළියට බහින කෙනාට අපි කියනවා දොර වහන්න කියලා. Close the door. Close the door. එහෙමත් නැත්නම් shut the door කියලා කියන්නත් පුළුවන්. දොර වහන්න කියන අර්ථයෙන්. Don't forget the key. Don't forget the key. යතුරු අමතක කරන්න එපා. අපි සමහර වෙලාවට යතුරු ඇතුලේ තියලා දොරවල් වහනවනේ නේද? සමහර දොරවල් එහෙම වහන්න පුළුවන්. උදේට කලබල වෙලාවට එහෙම වැඩක් වෙනවා. ඒක නිසා අපිට කියන්න පුළුවන් don't forget the key. හොඳයි. අපිට වාහනයක් තියෙනවා නම් සහ ගෙදරින් එළියට බහපු ළමයි එළියේ සෙල්ලම් කර කර ඉන්නවා නම් අපිට කියන්න පුළුවන් get in the car. වාහනයට නගින්න, කාර් එකට නගින්න. get in the car වගේම get into the car කියලා පාවිච්චි කරන්නත් පුළුවන් අපිට. මම මෙතනදී උදාහරණයක් විදිහට විතරයි දරුවන්ට කියනවා කියන එක ගත්තේ. කාට හරි වාහනයට නගින්න කියන්න ඕන නම් අපිට මේ විදිහට කියන්න පුළුවන් ඕනම වෙලාවකදී. ඊළඟට open the gate. Open the gate. gate වරින්න. නැත්නම් close the gate. close the door වගේම තමයි close the gate. gate door වහන්න. මේවා අපි උදේවරුවකදී කතා කරන පුංචි වචන. ඉංග්‍රීසියෙන් කතා කරන්න ආසා ඒත් කතා නොකරනම කෙනෙක් ඉන්නවනම් මේ වගේ පුංචි දේවල් වලින් පටන් ගන්න. මම මේ වීඩියෝ එකට මේ දේවල් ඇතුළත් කරලා තියෙන්නේ අන්න ඒකයි. චූටි දේවල් වලින් පටන් ගත්තම අපිට තියෙන බය නැති වෙලා යනවා. අපි ගෙදරින් පිටත් වෙන්න කලින් අනිත් කෙනාගෙන් එහෙම නැත්නම් චූටි බබෙක්ගෙන් විශේෂයෙන් අහන ඔයාගේ බඩු ටික ඔක්කොම ගත්තා නේද? මොකද අමතක කරන සම්භාවිතාවය වැඩි උදේවරුවකට. එක්ක නිදිමතේ, එහෙමත් නැත්නම් කම්මැලිකමේ, එහෙමත් නැත්නම් හදිස්සියකට ලොකු කෙනෙක්ට උනත් වෙන්න පුළුවන් දෙයක්. ඕනි දේවල් දාලා යන එක. ඉතින් එකින්ද අපි අහනවා බඩු ඔක්කොම ගත්තද කියලා. අපිට මේක අහන්න පුළුවන්. Did you take all your stuff? Did you take all your stuff? ඔයාගේ බඩු ඔක්කොම ගත්තද? stuff කියලා කියන්නේ අඩුම කුඩුම කියන එක. ඒ කියන්නේ අපි බඩු කියලා කියන්නේ සාමාන්‍ය ව්‍යවහාරයේදී. ඒක තමයි. ඊළඟට අපි පුංචි දරුවන්ට දෙන විශේෂතම සහ දී යුතුම අවවාදය. Don't talk with strangers. Don't talk with strangers. නාදුන ණය නැත්තම් දන්නේ නැති කට්ටියත් එක්ක කතා කරන්න එපා. ස්ට්‍රේන්ජර් කියලා කියන්නේ නාදුනන පුද්ගලයා හැමත් නැත්තම් අඳුරන්නේ නැති කෙනා. අපි අනිවාර්යෙන් මේ කාලෙදී නම් පුංචි දරුවන්ට විශේෂයෙන්ම මේ දේ ඔළුවට කාවද්දලම තියන්න ඕන. ඉතින් ඊළඟට චූටි පැටව ඉස්කෝලේ යන්න ලෑස්ති වෙලා අඬනවා. නේද? අම්මලාට එන්න කියනවා ඉස්කෝලේට. එහෙමත් නැත්තම් ඉස්කෝලේ යන්න බෑ කියලා අඬනවා. සමහරු විතරයි. ඉස්කෝලේට යනකලුත් විතරයි ඔය ගොඩක් අයගේ ඔය ඇඬිල්ල තියෙන්නේ. ගියාට පස්සේ එන්න බෑ කියලා නේ අඬන්නේ. උදේට හැබැයි චුට්ටක් චුරුචුරු ගානවා. ඉතින් මේ වෙලාවට අපිට කියන්න පුළුවන් don't cry, be a good child. නැත්නම් be a good boy, be a good girl. අඬන්න එපා. හොඳ බබෙක් වෙන්න. හොඳ දුවෙක් වෙන්න, හොඳ පුතෙක් වෙන්න.
මේ විදිහට අපිට චූටි පැටවුන්ට කියන්න පුළුවන්. අපි කියනවානේ. ඉතින් මේක අපි ඉංග්‍රීසියෙන් කියමු හෙට ඉඳන්. I will come early to pick you up. මම ඔයාව ගන්න කලින් එන්න. එක්කරගෙන යන්න කලින් එන්න. අපි කොහොමත් මේ අඬන පැටවුව නලවන්න එක එක දේවල් කියලා රවට්ටනවා තමයි. ඉතින් මේ දේවල් අපි ඉංග්‍රීසියෙන් කතා කරමු. එයාලගේ කනට හුරු කරගන්න ගමන් අපේ කටටත් හුරු කරගමු ඉංග්‍රීසි වචන. ඊළඟට I will pick you up in the evening. මම ඔයාව හවසට ගන්නම්. husband wife ට වෙන්න පුළුවන්, wife husband ට වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් අම්මා තාත්තා දරුවෙක්ට වෙන්න පුළුවන්. හවසට එක් කරගෙන යන්න එන්නම් කියන අර්ථයෙන් තමයි I will pick you up in the evening කියලා කියන්නේ. I will be late today. I will be late. මම අද පරක්කු වෙනවා. එහෙමත් නැත්නම් මම පරක්කු වෙනවා. I have to finalize a project. I have to do some work. I have after school classes. I have to do shopping. මට ව්‍යාපෘතියක් අවසන් කරන්න තියෙනවා. මට වැඩ වගයක් තියෙනවා. මට ඉස්කෝලෙන් පස්සේ පන්තියක් තියෙනවා. එහෙම නැත්නම් මට shopping කරන්න තියෙනවා. මේ ඕනම දෙයක් හින්දා පරක්කු වෙනවා නම් අපිට කියන්න පුළුවන් I will be late today. සාමාන්‍යයෙන් ගෙදර එන වෙලාවට වඩා මම පරක්කු වෙනවා නම් උදේක කියන්න පුළුවන් මම හවසට පරක්කු වෙනවා කියලා. නැත්නම් බය වෙනවනේ අනිත් අය. නේද? පාරට වෙලා ඉන්නකොට අපිට පේනවා බස් එක ඈතින් එනවා. එතකොට අපිට කියන්න පුළුවන් here your bus is coming. මෙන්න ඔයාගේ බස් එක එනවා. here your vehicle is coming. මෙන්න ඔයාගේ වාහනේ එනවා. අන්තිමට okay I am leaving. okay I am leaving. හොඳයි මම යනවා. I am leaving කියලා කියන්නේ මම යනවා කියන එක. හොඳයි. දැන් මටත් යන්න වෙලාව හරි. එහෙනම් අදට අපි වීඩියෝ එක නවත්තමු. ඔයාලා මම මෙච්චර දවසක් කියලා දීපු දේවල් එක්ක වීඩියෝ 3-4ක් තියෙනවා. ඒ දේවල් බලලා ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් නොකර නම් ඉංග්‍රීසි නෙමෙයි මොන භාෂාවක්වත් කතා කරන්න බෑ. මම පුංචි තැන් වලින් පටන් ගන්න තියෙන්නේ. ගෙදරක් උදාහරණයකට ගත්තේ ගෙදරක් ඇතුලේ අපි අනිවාර්යයෙන්ම පොඩි conversation එහෙම නැත්නම් පොඩි දෙබස් කියනවා. ඉතින් මේ දේවල් වලට දවසකට එක කෑල්ලක්, එක වචනයක්, එක වාක්‍යයක් පුරුදු වෙන්න. දවස් 2-3ක් යනකොට ඒක ඔටෝම පුරුදු වෙනවා. දොර වහන්න කියන එකට close the door කියලා කියන්නේ. ඕක දවස් 2-3ක් කියනකොට ඊළඟට කියවෙන්නේ close the door කියලා තමයි. හොඳයි එහෙනම් මගේ ඊළඟ වීඩියෝ එක අරගෙන එනකල් මේ කියලා දීපු ටික ප්‍රැක්ටිස් කරන්න. ඔයාලට සුබ දවසක්.